everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේ මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැම්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් හැමෝම මේ දවස්වල පරිස්සමින් ඉන්නවා ඇති කියලා හිතනවා. ඒ වගේම හැමෝටම පරිස්සමින් ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ ඔයාලට විශ්මිත ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් homemade cream එකක් ගැන කියලා දෙන්න සහ හදා ගන්න විදිහ කියලා දෙන්න. ඉතින් හරිම ලේසි විටමින් C gel එකක් ගෙදරදීම කොහොමද හදාගන්නේ කියලා තමයි ඔන්න මම අද අරගෙන ආවේ. ඉතින් ඔයාලා දන්නවා විටමින් C කොහොම මේ දවස්වල ගොඩාක්ම ජනප්‍රිය අපේ සම පැහැපත් කරන්න වගේම අපේ සමේ දීප්තිය වැඩි කරගන්න. ඒ වගේම අපේ සිරුරේ ප්‍රතිශක්තිය එළනවන්නත් ඔන්න විටමින් C මේ දවස්වල ගොඩක් ජනප්‍රියයි. ඉතින් COVID-19 වලටත් ඔන්න වෛද්‍යවරුන් නිර්දේශ කරලා තිනවා විටමින් C දවසට එක ටැබ්ලට් එකක් ශරීරයට ලබා ගත්තොත් ඔන්න ඔයාලට ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරගන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මම විටමින් C ගැන වැඩිදුර විස්තරයක් සඳහන් කරලා තියෙනවා මගේ විටමින් C වීඩියෝ එකේ. මම ඒ වීඩියෝ එකත් මෙතනින් දාන්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. සප්ලිමන්ට් එකක් ගන්න උනත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බැලුවට පස්සේ. ඉතින් අද මම අරගෙන ආවන විටමින් C ජෙල් එකක් කොහොමද ගෙදරදීම හදාගන්නේ කියලානේ. ඉතින් විටමින් C මේ ජෙල් එකෙන් ලැබෙන ප්‍රයෝජන ගැන කතා කරොත් ඔයාලගේ කුරුලෑ තත්ත්වයන් 75-80ක් විතරම පාලනය කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ සම අවුවට පිච්චිලා තනින් තන අඳුරු පහ වෙලා තියෙනවා නම් ඔන්න ඔයාට පුළුවන් මේ ජෙල් එකෙන් ඊටමත් ඉක්මනින් ඔයාගේ සම යථා තත්ත්වයට පත් කරගන්න. ඒ වගේම තමයි කුරුලෑ නිසා ඇතිවන ලප කැල. කාලයක් තිස්සේ මැකෙන්නේ නැතුව තියෙන ලප කැලවලුත් ඔයාට මෙන්න මේ ක්‍රීම් එක භාවිතා කරලා මාස 3-4ක් වගේ කාලයක් පාවිච්චි කරද්දී ඔයාලට වෙනස තේරෙයි කොහොමද ඔයාලගේ ස්කින් එකේ තියෙන මේ ඩාර්ක් ස්පොට් ෆේඩ් වෙන්නේ කියලා. ඉතින් ඒක ඔයාම පාවිච්චි කරලා බලන්න කොහොමද ලැබෙන රිසල්ට්ස් කියලා. ඒ වගේම තමයි ඔයාගේ ඇස් යට කළු වීම, මේ අයිලිඩ් එක ගොඩක් අයගේ කළු. ඉතින් මගේ අයිලිඩ් එක සමහර මූණට වඩා ටිකක් අඳුරු වලට පේනවා ඇති. ඉතින් අන්න ඒ තත්ත්වයක් ඊටමත් සෙමින් යථා තත්ත්වයට පත් කරගන්න මේ විටමින් C ජෙල් එකට වඩාත් හොඳ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විටමින් C ජෙල් එක පාවිච්චි කරන විදිහත් මම කියලා දෙන්නම්. ඔයාලා අනිවාර්යයෙන්ම දවසට දෙවරක් මේ විටමින් C ජෙල් එක පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. ඔයා රාත්‍රී නිින්දට යන කලින් ඔයාගේ මූණ හොඳින් සෝදලා ඔයාට පුළුවන් මොයිස්චරයිසර් එක විදිහට මේ විටමින් C ජෙල් එක ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයා උදේ නැගිටලා ඔයාගේ මූණ සෝදලා ඔයාට පුළුවන් මේ විටමින් C ජෙල් එක ඇප්ලයි කරන්න. නමුත් එළියට යන කෙනෙක් නම් රැකියාවට යන කෙනෙක් නම් අවුවට නිරාවරණය වෙන කෙනෙක් නම් ඔයාගේ සම ඔයා sun protection sun block එකක් හෝ sun gel එකක් ආලේප කරලා එළියට යන්න මේ ක්‍රීම් එක ආලේප කරලා එළියට යන්න එපා. ඉතින් ඒ වගේම තමයි ඔයාට මේ ක්‍රීම් එක හදාගත්තට පස්සේ සති දෙකක් ඒ කියන්නේ දවස් 14ක කාලයක් ශීතකරණයේ ගබඩා කරලා තියාගන්න පුළුවන්. එයා ටයිට් කන්ටේනර් එකකට දාලා ඒ කියන්නේ සුළං නොවදින විදියට පුංචි කිස් ඩප්පියකට දාලා හොඳින් ඩප්පිය මූඩිය වහලා ඔයාලට පුළුවන් ශීතකරණයේ මේක දවස් 14ක් එහෙම නැත්නම් සති දෙකක පමණ කාලයක් තියාගෙන පාවිච්චි කරන්න. අපි දැන් බලමු කොහොමද මේ homemade vitamin C gel එක හදාගන්නේ කියලා. අපි දැන් බලමු කොහොමද අපේ vitamin C gel එක ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන ප්‍රධානතම දේ තමයි හොඳින් ඉදුණු දොඩම් ගෙඩියක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් හොඳින් ඉදුණු නාරං ගෙඩියක් ගන්න. නමුත් දෙහි ලෙමන් කියන මේ දෙක භාවිතා කරන්න එපා. අනිවාර්යයෙන්ම දොඩම් හෝ නාරං තමයි ගන්න ඕනේ. ඉතින් මම දැන් යුෂ අරගෙන තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ සයිස් මධ්‍යම ප්‍රමාණයේ දොඩම් ගෙඩියකින් තමයි මම මේ යුෂ අරගෙන තියෙන්නේ. ඉතින් ගන්නකොට ඔයා මේ දොඩම් ගෙඩිය හොඳින් සෝදලා තමයි යුෂ ලබා ගන්න ඕනේ. දැන් මම මීඩියම් සයිස් දොඩම් ගෙඩියක යුෂ අරගත්තා. ඒ වගේම ඇලෝ ජෙල් ඕන වෙනවා. ඉතින් ඔයාලා දන්නවා මම පාවිච්චි කරන ඇලෝ ජෙල් එක මොකක්ද කියලා. ඒ වගේම ග්ලිසරින් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම ආමන්ඩ් ඔයිල් අවශ්‍ය වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ ග්ලිසරින් අරගෙන තේ හැන්දක ප්‍රමාණයක් මේ යුෂ වලට එකතු කරගන්න එක. ඉතින් දැන් මම ග්ලිසරින් තේ හැන්දක ප්‍රමාණයක් මේ දොඩම් යුෂයකට එකතු කර ගන්නවා. ඉතින් ග්ලිසරින් කියන්නේ අපේ සමට හොඳ තෙතමනයක් ලබා දෙන දෙයක්. ඉතින් කිසිම බයක් වෙන දෙයක් නැහැ. ග්ලිසරින් ඩ්‍රයි ස්කින් එකකට උනත්
පාවිච්චි කරන්න පුළුවන් නිසායි අපි මෙතනට ග්ලිසරින් එකතු කරන්නේ. දැන් මම මේක හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම එකතු කර ගන්නවා අපේ සම පැහැපත් කරන තවත් ප්‍රධානතම ඔයිල් එකක් වෙන ආමන්ඩ් ඔයිල්. ඉතින් මම ආමන්ඩ් ඔයිල් නම් මෙතනදී එකතු කරගන්නේ බිංදු 2ක් විතර. මොකද මගේ ස්කින් එක ඔයිලි ස්කින් එකක් නිසා. ඉතින් ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ආමන්ඩ් ඔයිල් බිංදු 4ක් 5ක් විතර එකතු කරගන්න පුළුවන්. ඉතින් මම ආමන්ඩ් ඔයිල් බිංදු 2කුත් එකතු කරගත්තා. ඉතින් මම මේ දෙකත් හොඳින් කලවම් කර ගන්නවා. ඉතින් දැන් මම කරන්නේ ඇලෝ ජෙල් මේස හැඳි දෙකක් විතර මගේ මේ යුෂ වලට එකතු කරගන්න එක. හරි මම දැන් කරන්නේ මගේ මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න එක. ඉතින් ඇලෝ ජෙල් ගත්තොත් කැටිති වගේ තියෙනවා. ඉතින් ඒක හොඳින් දිය වෙනකම් මේ වගේ මිශ්‍ර කරගන්න එක තමයි කරන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ දැන් අපි කලවම් කරගත්තු අපේ විටමින් C ජෙල් එක. ඉතින් මේක අපි එකතු කරගන්න ඇලෝ ජෙල් ප්‍රමාණය මත උකු වෙන්න මේ වගේ දියාරු වෙන්නත් පුළුවන්. ඉතින් කිසිම දෙයකට අවුලක් කරගන්න ඕනේ නැහැ. මොකද මේක අපිට සීරම් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. උගු ගතියට ආවොත් අපිට මේක ජෙල් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමන්ගේ ඇලෝ ජෙල් එක එකතු කිරීම මත. ඉතින් මේ විදියට අපි හදාගත්තට පස්සේ බලමු මේක ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. දැන් මම හදන්නේ මේක සීරම් එකක් විදිහට වෙන මගේ ෆේස් එකට ඇප්ලයි කරගන්න එක. ඉතින් හරිම සනීපයි. ගොඩාක් හොඳ රිසල්ට් එකක් ලැබෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් හොඳින් පිරිසිදු කරගත්ත මුහුණේ රාත්‍රී නිින්දට යන්න කලින් ඇප්ලයි කරගන්න. ඒ වගේම ඔයා ගෙදර ඉන්න කෙනෙක් නම් එළියට බහින්නේ නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ සීරම් එක උදෑසනත් මූණේ ආලේප කරන්න හොඳින් මූණ සෝදගත්තට පස්සේ. ඉතින් මෙන්න මේ විදිහට මම ඇස් වටා eyelid එක උඩ මෙන්න මේ විදිහට ආලේප කරනවා. අමතක නොකර වෙල්ලේ ආලේප කරන්න මේ සීරම් එක. ඉතින් මේ ජෙල් එක මොකද අපේ මූණ බෙල්ල නැත්තම් පාට දෙකක් වෙන නිසා. ඉතින් හරි මෙන්න මේ විදිහට තමයි මම සීරම් එක ඇප්ලයි කරගත්තේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි සීරම් එක එහෙම නැත්නම් අපේ විටමින් C ජෙල් එක අපි ආලේප කරගත්තේ. ඉතින් මම කියවනේ ඔයාලට රාත්‍රී නිින්දට යද්දි ආලේප කරන්න පුළුවන් කියලා. ඉතින් කිසිම බය වීමක් වෙන්න ඕනේ නැහැ. මොකද ඔයාලා රාත්‍රී නිින්දට යන කලින් මේ ආලේපනේ ආලේප කරාට පස්සේ සෝදාන්න එපා. මොකද විටමින් C, ආමන්ඩ් ඔයිල්, ග්ලිසරින්, ඇලෝ මේ හැමදේම අපේ ස්කින් එක ගොඩාක් දීප්තිමත් කරන්න උදව් වෙනවා. රාත්‍රියේදී තමයි අපේ සම වඩාත් හොඳින් සැහැල්ලුවෙන් පවතින නිසා හොඳින් ක්‍රියාකාරී වෙන්නේ. එතකොට අපේ සමට අපි මේ ආලේප කරපු ආලේපනයන් පෝෂණය අපේ ස්කින් එකට ඇබ්සෝබ් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේකෙන් ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කියලා. අනිවාර්යයෙන්ම නොකඩවාම මාස 3ක් පාවිච්චි කරන්න. කිසිම දෙයක් අද ගාලා හෙට ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න එපා. ඉස්සර මමත් මේ වගේම හරි ඉක්මන් ප්‍රතිඵල බලාපොරොත්තු වුණා. නමුත් ස්වභාවික දේවල් අත්හදා බලද්දී ස්වභාවික දේවල් වලින් රිසල්ට් එක ලැබෙද්දී මමත් දැනගත්ත අනිවාර්ය ඉවසීමක් ඇතුවයි මේ දේවල් කරන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසා ඔයාලට ආදරෙන් කියනවා කිසිම දෙයක් අද ගාලා හෙට කිසිම රිසල්ට් එකක් බලාපොරොත්තු වෙන්න එපා. අනිවාර්යයෙන්ම මේක මාස 3ක් නොකඩවා ඔයාලට භාවිතා කරොත් ඔයාලට හිතා ගන්නවත් බැරි රන්වන් පැහැ දිදුලන සමක් ලබා ගන්න පුළුවන්. ඔයාගේ සමයේ තියෙන ගැටලු ඔක්කොම නැති කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මොකද ඔයගේ යාළුවන්ටත් ඔයාට වගේම කුරුලෑ ලප කැලල් ඒ වගේම සන් ටෑන් රිමූව් කරගන්න ගොඩක් අවශ්‍යතාවයක් නැති. ඉතින් එයාටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම මම අමතක නොකර subscribe කරන්න. අපිට තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා තවත් ලස්සන වෙන්න වීඩියෝස් එනකම් බලාගෙන ඇති කියලා. ඔයාලට තියෙනවා නම් මොනවා හරි දේවල් දැනගන්න අනිවාර්යයෙන්ම මට කමෙන්ට් කරන්න. ඒ වගේම Instagram, Facebook මම follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලට තවත් මගෙන් දැනගන්න ඕන කරුණු කාරණා තියෙනවා නම් වීඩියෝ එකක් මගෙන් දැනගන්න අනිවාර්යයෙන්ම මට කමෙන්ට් කරන්න මොන වගේ වීඩියෝස්ද ඔයාලට දැන් ඉදිරියට අවශ්‍ය වෙන්නේ කියලා. ඔයාලගේ රූපය ලස්සන කරගන්න. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක ගොඩක් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකන් ගිහින් එන්නම්.